අයිබෝන් කල් ගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක්සරගේ YouTube channel එකට ඉතින් මේ Linux for Beginners lesson series එකේ 7 වෙනි වීඩියෝ එක. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරා Linux man page එකක් කියවන විදිහ ගැන. ඒ කියන්නේ කොහොමද ඕනම Linux command එකක help එක ගන්න. සරලව කියනවා නම් manual page එක කියවන්නේ කොහොමද කියලා අපි කතා කරා. අතරම කලින් වීඩියෝ එකේදී ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ බලන්න. මොකද ඔයාලට මේ Linux terminal එකත් එක්ක වැඩ කරද්දී ඔයාලට මේ command එක වැඩ කරද්දී මේ command එකේ වෙන වැඩේ සමහරවිට ඔයාලට අමතක වෙන්න පුළුවන්. නැත්නම් command එක දැනන් හිටියත් ඔයගොල්ලෝ වෙන වැඩේ දන්නේ නැති වෙන්න පුළුවන්. නැත්නම් වෙන වැඩේ දන්නවා command එක දන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ දේවල් හින්දා ඔයාලට මේ manual pages read කරන විදිය අනිවාර්යෙන් දැනගෙන ඉන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න කියලා මතක් කරනවා මම. අපි අද lesson එක පටන් ගමු. අද මම ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ මේ වීඩියෝ එකේ සාහිත්‍ය වීඩියෝස් වලදී Linux terminal command ගැන තමයි මම කතා කරන්නේ. right. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම ඉස්සරහට අපේ channel එකේදී channel එකෙන් අරන් එන්න ඕන video series එහෙම තියෙනවා නම් lesson series එහෙම තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්න. right. අපි දැන් terminal එක open කරගමු. මම alt t ගහලා open කරගන්නම් terminal එක. right. ඉතින් මෙතන අපි terminal එක මම මේත් එක open කරගන්නම් අපේ home folder එක. right. ඉතින් ඔයාලට දැන් පේනවා අපේ මේ පැත්තෙන් තියෙනවා GUI interface එක. එහෙම නැත්නම් graphical user interface එක මේ පැත්තෙන් තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා අපේ CLI එක. එහෙම නැත්නම් command line interface එක. ඉතින් අපි දැන් මේ කරන්න යන්නේ මේ graphical user interface එකෙන් කරන හැම දෙයක්ම terminal එකෙන් කරන විදිය ගැන අපි දැන් කතා කරමු. මොකද මේකට දැන් සාමාන්‍ය Linux පාවිච්චි කරද්දී එකම දේ කරන්න interfaces දෙකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම GUI එකෙන් කරන වැඩේ මෙයාගෙනුත් කරන්න පුළුවන් වෙන්නේ නැහැ. අපි එහෙනම් ඒ කරන විදිය බලමු. right. ඉතින් ඔයාලට පේනවා මම දැන් මේ ඉන්නේ home folder එකේ. home user folder එකේ. right. ඉතින් දැන් උඩින් මෙතන පේනවා user කියලා folder එකක්. ඉතින් මෙතනින් පේන්නනේ මම දැන් මේ ඉන්න තැනනේ. දැන් ඉන්න තැන පේන්නන්නේ. ඉතින් අපිට බැරිද එහෙනම් terminal එකෙත් එහෙම නැත්නම් මේ command line interface එකෙත් CLI එකෙත් මම දැන් ඉන්න තැන කොතනද කියලා හොයාගන්න. අතරම පුළුවන්. ඔයාලට පුළුවන් command එක ගහන්න pwd. just pwd කියලා type කරන්න. මේක අදහස present working directory. right. ගහලා enter කරන්න. enter කරලා පස්සේ user කියලා folder එකක් එනවා. home user. ඉතින් මම දැන් ඉන්නේ මෙන්න මේ folder එක ඇතුළේමයි. right. easy. හරි. දැන් ඔයාලට පේනවා අපි දැන් මේ folder එක ඇතුළට ආවට පස්සේ මේ GUI එකේදී බැලුවොතින් තියෙනවා folders 6ක්. 6ක් නෙවෙයි 8ක් sorry. folders 8ක් තියෙනවා මේ වගේ desktop document මේ වගේ කියලා. folders 8ක් තියෙනවා. ඉතින් මේ තියෙන item නේ. මේ folder එකේ තියෙන items. ඉතින් මට බැරිද මේ විදිහටම terminal එකෙත් මේ item ටික බලා ගන්න. පුළුවන්. ඔයාලට පුළුවන් මෙතන type කරන්න ls කියලා. ls කියවම මට මෙන්න මේ වගේ output එකක් එනවා. desktop document download music ඔය කියලා folders 8ක් එනවා. ඉතින් මේ folders 8ම තමයි. දැන් මේ තියෙන folders 8ම තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ මේ තියෙන folders 8 මට list එකක් වගේ අරන් දීලා තියෙනවා. ඉතින් ls කියන command එකකින් අදහස් කරන්නේ list කියන එක. ඒ කියන්නේ මම දැන් මේ ඉන්න directory එකේ තියෙන files or folders අපිට list එකක් විදිහට බලා ගන්න පුළුවන්. right. එහෙනම් අපි දැන් කතා කරමු මේක අලුත් command එකක්. හැබැයි පොඩි දවයක් ගන්න හදන්නේ මම මෙයාගෙන්. අපි දැන් මේ screen එක චුට්ටක් clear කරලා දාමු. මොකද ටිකක් කරදරකාරී. ඔයාලට screen එක clear කරන්න අවශ්‍යයි නම් පුළුවන් clear කියන command එක ගහන්න. clear එක ගියාම සම්පූර්ණ terminal එක clean වෙනවා. ඒ වගේම තවත් පොඩි hack trick එකක් ඔයගොල්ලෝ පුළුවන් arrow keys press කරලා කලින් type කරපු command මේ විදිහට ගන්න. ඔයාලට ආයෙ type කරගෙන ඉන්න අවශ්‍ය නැහැ. මේ වගේ arrow key press කරන හොඳටම ප්‍රමාණවත්. කලින් type කරපු command බලා ගන්න පුළුවන්. right. ඒක එක trick එකක්. right. දැන් මම පොඩ්ඩක් ආයෙ ls ගහන්නම්කෝ. හරි. මම දැන් වඩ දැන් මෙන්න මේ user folder එකේ මේ වගේ folders set එකක් තියෙනවා. පොඩ්ඩක් මෙහෙට ගන්නම්කෝ. හරි. හිතන්න මට දැන් මේ folder එක ඇතුළට යන්න ඕනේ. හරියට නිකන් අපි මේ GUI එකේදී GUI එකේදී දැන් හිතන්න මම උදාහරණයක් විදිහට මම desktop කියලා
මේ ෆෝල්ඩර් එක ඇතුළට එනවා. ඉතින් බොහොම සරල දෙයක් කරේ. මේ ෆෝල්ඩර් එකට ඩබල් ක්ලික් කරා. ඊට පස්සේ මම ඩෙස්ක්ටොප් ෆෝල්ඩර් එක ඇතුළේ ඉන්නේ. ඉතින් මේ වැඩේම අපිට කරන්න පුළුවන් CL එකෙත් කමාන්ඩ් එක ගහලා හරි සරලයි. ඔයාලට පුළුවන් CD කියලා ටයිප් කරන්න. CD කියලා ටයිප් කළා ඔයාලට යන්න ඕන ෆෝල්ඩර් එකේ නම දෙන්න. දැන් මට යන්න ඕනේ මම දැන් ඉස්සෙල්ලා ගියේ ඩෙස්ක්ටොප් එකනේ. අපේ GUI එකේදී. මෙතනට මම ගියේ මේ ඩෙස්ක්ටොප් වෙන ෆෝල්ඩර් එකේදී. ෆෝල්ඩර් එකට. ඉතින් මම දැන් ටර්මිනල් එකේ උනොත් ඩෙස්ක්ටොප් එකට යන්න ඕනේ. ඉතින් මට පුළුවන් ඩෙස්ක්ටොප් කියලා ටයිප් කරන්න. හොඳට මතක තියාගන්න මෙන්න මේ ඩෙස්ක්ටොප් කියන එකේ D අකුර කැපිටල් හින්දා මම මෙතන D අකුර කැපිටල් ගැහුවා. ඕගොල්ලෝ අනිවාර්යෙන් මේ අර සිම්පල් කැපිටල් බේදී හරියටම අදාළයි මෙතනට. මම කලින් කතා කරා මේක ගැන. ඒක හින්දා ඔයගොල්ලෝ නිකන් සිම්පල් වලින් ඩෙස්ක්ටොප් එකට ගැහුවොත් වැඩ කරන්නේ නැහැ. ඒක හින්දා අනිවාර්යෙන්ම මෙතන මේ D කැපිටල් ගහන්න. හරි මම දැන් ඉන්නේ ඩෙස්ක්ටොප් එකේ. ෂුවර් නැත්නම් ඔයාලට පුළුවන් PW කියලා ගහන්න. PWD home user desktop. right මම දැන් ඉන්නෙත් මෙතනම තමයි. right ඉතින් මේක බලාගන්න පුළුවන් තැන් දෙකක් තියෙනවා. එක්කෝ ඔයාලට පුළුවන් PWD command එක ගහන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩ තියෙනවා පොඩි වරහණක් ඇතුලේ පොඩි ඉන්ඩිකේටර් එකක් මෙතනින් පෙන්නනවා අපි දැන් ඉන්න තැන. right පහසුයි සරලයි. right දැන් හිතන්න ඔයාලට යන්න ඕනේ back. ඔයාලට ඕනේ මෙතනින් back වෙන්න. ඒ කියන්නේ දැන් අපි ඉන්නේ desktop folder එක ඇතුලේ. මට දැන් ඕනේ ආයි user folder එකටම යන්න. අපි GUI එකේ දින කරන එක back button එක press කරනවා. එතකොට මේක CL එකේදී කරන්නේ කොහොමද? CL එකේදී terminal එකේදී කරන්නේ කොහොමද? හරි සරලයි. ඔයාලට පුළුවන් CD කියන command එක use කරන්න. අනිත් සාමාන්‍යයෙන් අපිට දෙයක් මතක වුණා. මේ CD කියන එකේ තේරුම change directory කියන එක. directory එක මාරු කරන්න කියලා කියන්නේ. හරි දැන් මට මෙතනින් back වෙන්න ඕනේ. මට පුළුවන් CD කියලා ටයිප් කරලා ස්පේස් එකක් තියලා dot කියලා ටයිප් කරන්න. CD double dots ටයිප් කරලා enter කරන්න. right මම දැන් ඉන්නේ දැන් මේ user folder එකේ. මම BWD ගහලා බලන්න. right මම දැන් ඉන්නේ user folder එකේ. හරි ඉතින් මේ කොටස් ටික තමයි මට කතා කරන්න අවශ්‍ය වුණේ. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්නේ ෆයිල්ස් එක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන. අපි අන්තිම කමාන්ඩ් එකත් බලමු. ඇත්තටම මේක ඕගොල්ලෝ දැන් දන්නවා. whoami. ඔයා කවුද කියලා බලා ගන්න පුළුවන් මේ කමාන්ඩ් එකෙන් user account එකේ නම බලා ගන්න පුළුවන් මෙතනින් whoami එකේ ගාන. right. ඉතින් මම හිතුවා මේ කොටස ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා කමාන්ඩ් කීපයක් ගැන කතා කරා. pwd කමාන්ඩ් එක ගැන person plugin directory. ඊට පස්සේ ls කමාන්ඩ් එක ගැන කතා කරා. list. ඊට පස්සේ cd කමාන්ඩ් එක ගැන කතා කරා. change directory. ඊට පස්සේ cd කියන්නේ back වෙන කමාන්ඩ් එකක් ගැන අපි කතා කරා. cd double dot. ඊට පස්සේ ඔයා කවුද කියන එක බලා ගන්න whoami කියන කමාන්ඩ් එක කතා කරා. ඉතින් මම හිතනවා මේ කොටස් ටික ඔයගොල්ලෝ හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයගොල්ලෝ මේක try කරලා බලන්න අනිවාර්යෙන්. ඔයාගේ Linux computer එකේ Linux VM එකක ඕනම එකක මේක try කරලා බලන්න පුළුවන්. ඉතින් මම දැන් මේක try කරේ Parrot OS එකේදී ඔයාලට පුළුවන් Linux Mint, Ubuntu, ඊට පස්සේ Kali Linux, ඊට පස්සේ තව පොඩ්ඩක් ඇතරින් හිටියොත් ඉතින් Zorin OS, CentOS, ඊට පස්සේ Deepin OS මේ වගේ Linux based ඕනම operating system මේක try කරලා බලන්න. right එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරමු. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඒ වගේ යාළුවන්ටත් මේ ඩිස්කෂන් share කරන්න. මොකද ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් help කරන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝකින් ඉක්මනටම හම්බෙමු.